අයියෝ මම මේක ඩිස්ප්ලේ එක දාන් ගියත් හරි දෙයක් කලින් මේ වැඩ කරන්නේ නෑ ෆෝන් එක. ඇයි දන්නේ නෑනේ. නිකම්ම නේ යන්නේ. ඔව් මං යූස් කරෙත් නෑ, මං ලොකර් එකට දාලා තිබ්බේ. අද වතුර ගියාද මොකුත් නෑ. නෑ මොකුත් උන්නේ නෑ, මං පාවිච්චි කරේම නැහැ. ඩිස්ප්ලේ දාන්න කෙලින්ම මං ලොකර් එකට දැම්මා මේ නේ මං. ඩිස්ප්ලේ එක දාගෙන ඉන්නේ ඔව් ඩිස්ප්ලේ දාන්න. නෑ. ගොඩක් වෙලා ඇයිද දන්නේ නෑනේ. නම් මේකට වතුර ගිහිල්ලා. මේකට වතුර ගිහිල්ලා තමයි ඩැමේජ් වෙලා තියෙන්නේ. වතුර යන්නේ කොහොමද අයියා යන්නේ? මම මේක යූස් කරේ නැහැනේ. මම මේක ලොකර් එකට දාලා තිබ්බා, මේක හදන් ගියත් හරි. එහෙම කොහොමද වෙන්නේ? ගිහිල්ලා තියෙනවා කොහොම හරි. කොහොමද? ඒක තමයි මේ වෙලා තියෙන්නේ. එහෙම වෙන්නේ කොහොමද? අර මේක බහිර වේවා පාවිච්චි කරන අය? ඊට බලන්න අපේ ඩිස්ප්ලේ එක තියලා බලමු. කීයක් දීලාද අනේ මං ඕක හදාගෙන ගියේ? No, no, no. පාසලේ තුට ගන්න. ඔය ඩිස්ප්ලේ එක තමයි ප්‍රශ්නේ තිබ්බේ. ඩිස්ප්ලේ එක වතුර ගිහිල්ලා. මේ ඔයා මේ ෆෝන් එක සතියක් තිස්සේ ලොකර් එකේ තියෙනවා ඔයා මේ ඊයේ කෝල් අරන් තියෙනවා නේ. යස්ටර්ඩේ අරන් තියෙනවා. ඔයාලගේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගිහිල්ලාද? වගකීමක් ඇතුව ඩිස්ප්ලේ දාගන්න අනිත් එක තැනක් හොයනවද? විශ්වාසවන්තව විනාඩි 20න් ඩිස්ප්ලේ එක දාගන්න එන්න රිපෙයාරින් හන්ට් අපි ළඟට. ඔයාලට අපිව කන්ටැක්ට් කරගන්න ඕන නම් මේ නම්බර් එකට අපිට කතා කරන්න.